අරූ ජැකි කරලා තියුණ වොයිසිං නම් නතින් සුද්දා ඔන්න මාත් ට්‍රයි කරා. ඉස්සෙල්ලම නිවුස්. ප්‍රථමයෙන් අවධානය දේශීය පුවතක් වෙත. ගංවතුරෙන් පීඩා විඳි අයට ජනපතිගෙන් ආධාර. රේඩියෝ ප්‍රසන්ටිං වෙලාව උදේ 10:33ක් වෙලා තියෙද්දි ඊළඟ සින්දුවට යන්න කලින් මතක් කරන්න ඕන ඔයාටත් පුළුවන් මේ පැත්තට කෝල් කරන්න, මැසේජ් කරන්න. ඔයා කැමතිම සින්දුව ඉල්ල ගන්න. මම ඉන්නවා මේ පැත්තේ දවල් 12 වෙනකන්. ඉතින් මාව අහගෙන ඉන්න ඔයාව හරි ආදරෙන් ඊළඟ සින්දුවට එකතු කරගන්නවා. ලව් වොයිස්. මගේ ජීවිතේ මට හම්බුණ ආදරණීයම ආදර මතකය ඔයා. TV සුබ උදෑසනක් සියලු දෙනාටම. ඉතින් අද දවසේදීත් ඉතාමත් වැදගත් කතා බහකට ලංකාවේ ප්‍රවීණ රංගන වේදිනියක් මාත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් ඔබතුමියව ඉතාමත් ගෞරවයෙන් සහ ආදරෙන් යුක්තව පිළිගන්නවා ආයුබෝවන් කියලා. ඩබින් හැපි මූඩ් එකේ. මට හිතුණා හැබැයි ඔයා එහෙම කියනකොට ඇත්තටම මට ආදරේ ඇති කියලා. ඉතින් කියන්නකෝ ඇත්තටම මට ආදරේද? ඩබින් සෑඩ් මූඩ් එකේ. ඔයාට මට ආදරේ හිතුණට පස්සේද ඔයාට මාව එපා කියලා හිතුනේ? එහෙනම් ඇයි? ඇයි? අනේ ඇයි මාව රැවට්ටුවේ? ඇයි? ඩබින් ඇග්‍රි මූඩ් එකේ. මට ඕන දේ මම කොහොම හරි මගේම කරගන්නවා. අර්ජුන් මගේ විතරයි.